හොඳයි. අහගන්න පුතේ. ඊළඟට හරි. දැන් අපි මේ කතා කරේ නම්බර් සිස්ටම් එක පිළිවෙලට ක්ලාසිෆයි වෙන විදිහනේ පල්ලෙහාට හැදෙන හැටිනේ. පල්ලෙහාට නෙවෙයි උඩට. හරි. කම්ප්ලෙක්ස් නම්බර්ස් වෙනකම්. ඊළඟට මිනිස්සුන්ට ඕනුණා ওই මේ රියල් නම්බර්ස් එහෙම නැත්නම් දැන් අපි මේ කතා කරන්නේ යන රියල් ඇනලිසිස් කොටසට ඒ රියල් නම්බර්ස් අර අපි කියන්නේ මේ විෂුවලයිස් කරන්න ක්‍රමයක්. අපි කියනවා ජියොමෙට්‍රික් ඉන්ටර්ප්‍රිටේෂන් එකක් ඕනුණා කියලා රියල් නම්බර්ස් වලට. තාත්වික සංඛ්‍යා වලට. ඕකට නිර්මාණය වෙච්ච දේ තමයි අපි කියන්නේ රියල් නම්බර් ලයින්. එහෙම නැත්නම් තාත්වික සංඛ්‍යා රේඛාව. සරලව නම්බර් ලයින් කියලා කියන්නේ ඕකට. සංඛ්‍යා රේඛාව කියන්නේ ඕකට. එතකොට දැන් මේ කියන්නේ අතරම ලොකුවට කියලා දෙන්න දෙයක් නෙවෙයි. නමුත් පොඩි අදහසක් ගන්න අපි නිකන් ලියමු. නම්බර් ලයින් එක. එතන නම්බර් ලයින් එක කියලා කියන්නේ සංඛ්‍යා රේඛාව කියන එක. මේක ඇත්තටම මේ තිරස් සංඛ්‍යා රේඛා. තිරස්නේ අපි සාමාන්‍යයෙන් ගන්නෙ මුලින් තිරස්ස. මේක රේඛාවක්. මේ රේඛාව අපරිමිත දිගින් යුතු රේඛාවක්. කෙලවරක් නැහැ. අනන්තයටම යනවා ධන අනන්තයට ඍණ අනන්තයට දෙපස්සටම ඇදෙනවා. එතකොට මේකේ අපි එක තැනක් නෙමෙයි අත්‍තරම ගත්තොත් මේකේ තියෙන පොයින්ට්ස් ලක්ෂ තියෙනවනේ. මේ ලක්ෂ හඳුන්වනවා අපි කාගෙන්ද? සංඛ්‍යා ඇසුරෙන්. අපිට කැමති තැන් වලට අපි දාන්නේ නැහැ. ඒකටත් තියෙනවා නීතියක්. මොකද්ද? යම් කිසි තැනක අපි මාක් කරවතින් බිඳුව කියන කෙනා. මොකද රියල් නම්බර් සිස්ටම් එකේ ඉන්න විශේෂම කෙනෙක් බිඳුව. බිඳුවට වඩා වැඩි ධන සංඛ්‍යා අපි මාක් කරනවා පොදු සම්මතයකින් මේ බිඳුවට රේඛාවෙන් දකුණු අත පැත්තේ ඍණේව අර පැත්තේ. ඒකත් නිකන් නෙවෙයි. දැන් මෙතනින් එක මාක් කළා. මේ හරියෙන් 0.5 මාක් කරන්නේ නැහැ. මොකද්ද නීතිය? යම්කිසි සංඛ්‍යාවකට මේ ශුන්‍යයේ ඉඳලා තියෙන දුර ඒ සංඛ්‍යාවේ ඇබ්සලූට් වැලියු එකට අපි කියන්නේ අර මාපාංක අගයට කියලා. දැන් ඉස්සරහදී අපි ඉගෙන ගන්නවා. නිරපේක්ෂ අගය කියලාත් ඕක හඳුන්වනවා ඇබ්සලූට් වැලියු කියන එක. ඒ නම තියෙන නම් සිංහල නම. අර එහෙම. මාපාංකය කියන්නේ ඕකට තමයි. නැත්තම් විශාලත්වය කිව්වත් කමක් නැහැ. යම්කිසි සංඛ්‍යාවක විශාලත්වය බිඳුවේ සිට නිරූපණය කරන දුරට සමානුපාතික වෙන්න තමයි සංඛ්‍යාව මාක් කරන්නේ. ඔහොම තමයි මේක හැදෙන ක්‍රමය. දැන් ඇත්තටම මම මේ කියන දේවල් මේ අපි මේ සරලව දන්න දේවල්. නමුත් අර මම කියන අයිඩියා එක පොඩ්ඩක් ඔලුවට ගන්න. මම මේ කියන්නේ මේ දේවල් වල අර ඉන්වෙන්ෂන් එක වෙච්ච හැටි. අයිඩියා එකයි මම කියන්නේ. හරිද? ඒ කියන්නේ දැන් අපි දන්නවා සංඛ්‍යා රේඛාව. 3 වසර විතරනේ ඕක ඉගෙන ගන්න. නමුත් ඒ වුණාට අර ඕක නිර්මාණය වෙන විදිය මොකද්ද? ඇයි අවශ්‍යතාව මොකද්ද? ඔහොම එකක් හදන්න. ඊට පස්සේ ඇයි ඔහොම සංඛ්‍යා පිළිවෙලට මාක් කරන්නේ? නැත්නම් අපිට පදනමක් නැහැ. ඊට පස්සේ අපි කියනවා මේ නම්බර් ලයින් එකේ තියෙන පොයින්ට්ස් නුයි රියල් නම්බර් සිස්ටම් එකේ තියෙන සංඛ්‍යා පද්ධතිය තියෙන සංඛ්‍යායි අතර තියෙන්නේ 1-to-1 කනෙක්ෂන් එකක්. 1-to-1 රිලේෂන් එකක්. ඒ කියන්නේ එකකට එකයි. එක පොයින්ට් එකකින් එක සංඛ්‍යාවයි එක සංඛ්‍යාවකින් එක පොයින්ට් එකයි. හරිනේ? ඊළඟට අපි කියනවා දැන් අපි දන්නවා සංඛ්‍යා රේඛාවේ ඕනම පොයින්ට්ස් දෙකක් අතර ලක්ෂ දෙකක් අතර තව ලක්ෂ තියෙනවනේ ගණන් කරන්න බැරි තරම්. සංඛ්‍යා පද්ධතියේ තේ රටාව එහෙමම තියෙනවා. ඕනම පොයින්ට්ස් දෙකක් අතර පොයින්ට්ස් තියෙනවා ඇති තරම්. එතකොට මෙන්න මේ ලක්ෂණ නිසා තමයි අපි සංඛ්‍යා රේඛාවක් අතරම කිව්වොත් රේඛාවක් ගන්න සංඛ්‍යා ටික නිරූපණය කරන්නේ. ඒ කියන්නේ රේඛීය හැඩයක් අපි ගන්න. එතකොට මෙයාව අපි විවිධ තැන්වල පාවිච්චි කරලා තියෙනවා විවිධ වැඩවලට. දැන් උදාහරණයක් විදිහට අපි ගත්තොත් අඩි කෝදුව කියන්නේ කෙලින්ම මෙයා. හැබැයි එයාගේ පරිමිත දිගක් නේ. ඊට පස්සේ දැන් අපි ගත්තොත් කෝණමානේ මෙහෙම වක්‍රව ගහලා තියෙන්නේ මේන් කෙනෙක්. හරිනේ? ඊට පස්සේ විවිධ පරිමාණවල තියෙන්නේ මෙයා. හැබැයි සමහරක් වෙලාවට පරිමාණය පොඩ්ඩක් එහෙම කරලා දාලා තියෙනවා. දැන් උෂ්ණත්වමානය එහෙම තියෙන්නේ ඒ විදිහටනේ. හරි ඒ වගේ ටිකක් අර වෙනස් ක්‍රමවලට අපි මෙයාවම තමයි ওই විවිධ උපකරණවල එහෙම අපි හදලා තියෙන්නේ. හරි. ඒතර සංඛ්‍යා පද්ධතියේ තියෙන ජ්‍යාමිතික නිරූපණය සරලයි. බොහොම සරල දෙයක්. හරි. ඊට වඩා ලොකු විස්තරයක් මේක ගැන ඕනේ නැහැ. නිකන් අදහස් අපිට දෙවුන්නම් ඇති. නම්බර් ලයින් එක. හොඳයි. අපි කියමු මේ මොකක් හරි පොයින්ට් එකක් p. එතන මේ p එකෙන් ඉන්ටර්ප්‍රිට් වෙන සංඛ්‍යාව. අපි ගත්තොත් x කියලා. x. Hi. P is the point which interprets the value x. ඊට පස්සේ අපිට කියන්න පුළුවන් තව 1-to-1 connection එකක්. P and x has a 1-to-1 relation. හරි. හරිනේ. ওই මූලික අදහස් ටික දෙන්න නැති ඊට වඩා ඒක කියන්නේ චර ලොකුවට ඕන වෙන්නේ නැහැ.